අද මම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 24 එක. එහෙනම් අපි බලමු මොකද්ද question set 24 එකේ කරන්න තියෙන්නේ කියලා. මේකෙදිත් අපිට question set 16 කියන අපි කතා කරගෙන ඉන්න scenario එකකට අපි හදපු database එකේම තමයි මේ question set එකකට answer ලියන්න තියෙන්නේ. ඒතර question 1 එකේදී මේකේ තියෙනවා find out the details of the student who got the lowest marks in the subject of science in the second term examination and the class in which he is studying. කියන්නේ අපිට මේකදී හොයන්න කියනවා second term exam එකේදී science subject එකට අඩුවෙන්ම ලකුණු ගත්ත student details ඔක්කොම හොයන්න කියනවා. ඒ වගේම ඒ student ඉගෙන ගත්ත class එකත් අපිට හොයන්න කියලා කියනවා. අපි මේ විදිහට query එක type කරගමු. හරි අපිට ඕන කරන data ටික අපි මුලින්ම දාගත්තා. අපිට මෙන්න මේ details ටික තමයි student ගේ උනේ. ඊට පස්සේ අපිට මේකට inner join කරගන්න ඕනේ class table එක. pion keyword එක දාලා බලනවා class table එකේ තියෙන class id එක සමානද කියලා. student table එකේ තියෙන class id එකට. ඊට පස්සේ අපි මේකට inner join කරගන්න ඕනේ student exam mark record table එක. ඊට පස්සේ අපි on keyword එක දාලා බලනවා student exam mark record table එකේ තියෙන index number එක සමානද කියලා student table එකේ තියෙන index number එකට. එhmenan අපිට පුළුවන් condition දෙන්න. මේ condition එක තමයි අපිට ඕනේ මාක් එක හොයාගන්න. එතකොට අපි බලනවා student exam record table එකේ තියෙන මාක් එක සමානද කියලා. අපිට ඒතර මෙතන මාක් එක ගන්න sub query එකක් type කරන්න වෙනවා. අපි select කරගන්නවා min mark එක. student exam mark record table එකේ තියෙන මාක් කියන column එකේ. අපි ඒක ගන්නේ student exam mark record table එකේ. එතකොට අපි මේක දැන් inner join කරගන්න ඕන. අපි මේකට අපි බලන්න ඕන science subject එක සහ second term වෙන්න ඕන. එතකොට අපි මුලින්ම subject table එක මේකට inner join කරගමු. pion keyword එක දාලා බලනවා subject table එකේ තියෙන subject id එක සමානද කියලා. student exam mark record table එකේ තියෙන subject id එකට. ඊට පස්සේ අපි inner join කරගන්නවා exam term table එක. ඊකට on keyword එක දාලා බලනවා exam term table එකේ තියෙන term id එක සමානද කියලා student exam mark record table එකේ තියෙන term id එකට. එහෙමනම් අපිට පුළුවන් මෙතන condition දෙන්න. එතකොට අපි first condition එක වෙනවා subject එක science වෙන්න ඕන. අපි කියනවා subject table එකේ තියෙන subject name එක science වෙන්න ඕන. ඊළඟට අපි කියනවා exam term table එකේ term name එක මේගොල්ලෝ අපිට කියන්නේ second term වෙන්න ඕන කියලා.
ඒ තමයි අපිට තියෙන කන්ඩිෂන්. හරි අපි දැන් මේක එක්සිකියුට් කරන් බලමු. මෙතන අපි from student table එකකින් තමයි මේ case ටික ගන්නෙ. හරි අපි දැන් මේක එක්සිකියුට් කරන් බලමු. අපිට එනවා සචිත්‍ර වික්‍රමසිංහ කියන කෙනා තමයි. එතකොට second term එකේ science subject එකට අඩුම ලකුණු ප්‍රමාණයක් අරගෙන තියෙනවා. එතකොට එයාගේ details ටික එනවා ඒ class එකේ 11 කියලා එනවා. Question 2 එකේදී කියනවා arrange the marks obtained by all the students for the science subject held on මෙන්න මේ date එකේ in ascending order. කියන්නේ අපිට කියනවා මෙන්න මේ date එකේ science subject එකේ ගත්ත ලකුණු ටික ascending order එකට හදන්න කියලා. මෙතනදී සිලෙක්ට් කරගන්නවා ස්ටුඩන්ට් exam mark record table එකේ තියෙන mark කියන column එක. ඒක ගන්නේ ස්ටුඩන්ට් exam mark record table එකකින්. අපි ඒකට ඉන්න ජොයින් කරගන්නවා නම් අපිට ඒගොල්ලෝ දීලා තියෙනවා condition science subject එක වෙන්න ඕනේ. එතකොට term date exam date එක උදේලා තියෙනවා. එතකොට අපි මුලින්ම subject table එක ඉන්න ජොයින් කරගමු. යොන් keyword එක දාලා බලනවා subject table එකේ subject id එක සමානද කියලා student exam mark record table එකේ subject id එකට. ඊට පස්සේ අපි ඉන්න ජොයින් කරගන්නවා exam term table එක. ඊකටත් on keyword එක දාලා බලනවා exam term table එකේ term id එක සමානද කියලා student exam mark record table එකේ term id එකට. එහෙම නම් අපිට පුළුවන් දැන් condition දෙන්න. මේ පළවෙනි condition එක තමයි subject table එකේ subject name එක. subject name එක වෙන්නේ science subject එක. තව condition එකක් තියෙනවා exam term table එකේ exam date එක. ඒකලෝ කියන්නේ 2023.15. අපි order by කරගන්න ඕන student exam mark record table එකේ mark column එක ascending order එකට. එතකොට දැන් මෙතනදී වෙන්නේ මේ exam date එක මෙදා තිබ්බ science subject එකේ තිබ්බ science subject එකේ ලකුණු ටික ascending order එකට මෙතනින් එනවා. execute කරන් බලමු. හරි අපි දැන් execute කරන් බලමු. අපිට එනවා data ටික ascending order එකට මෙන්න මේ විදිහට. question 3 එකේදී කියනවා find information of all students who obtained marks between 40 and 18 in the mathematics subject of the examination held on මෙන්න මෙතන. කියන්නේ මෙන්න මේ date එකේ තිබ්බ mathematics subject එකට ලකුණු 40ත් 80ත් අතර ගත්ත ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ data ටික තමයි අපිට ගන්න කියලා කියන්නේ. අපි select කරනවා all data student table එකෙන්. අපි එකට ඉන්න ජොයින් කරගන්නවා student exam mark record table එක. යොන් keyword එක දාලා බලනවා student exam mark record table එකේ index number එක සමානද කියලා student table එකේ index number එකට ඊළඟට අපි ඉන්න ජොයින් කරගන්නවා subject table එක. ගන්නවා subject table එකේ subject id එක සමානද කියලා student exam mark record table එකේ subject id එකට. ඊට පස්සේ අපි නා join කරගන්නවා exam term table එක. යොන් keyword එක දාලා බලනවා exam term table එකේ term id එක සමානද කියලා student exam mark record table එකේ term id එකට.
එහෙමනම් අපිට පුළුවන් කන්ඩිෂන් දෙන්න. එතකොට අපි ෆස්ට් කන්ඩිෂන් එක තමයි සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් නේම් එක. ඒගොල්ලෝ කියන්නේ mathematics. ඊළඟ කන්ඩිෂන් එක තමයි exam timetable එකේ exam date එක සමාන වෙන්න ඕන. ඒගොල්ලෝ කියලා තියෙන්නේ මෙන්න මේ 2027-10. තව කන්ඩිෂන් එකක් තියෙනවා. ඒගොල්ලෝ කියනවා student exam mark record table එකේ මාක් කියන කොලම් එක වික්ටීන් කරන්න ඕන. ලකුණු 40ත් හරි අපි එක්සිකියුට් කරගෙන බලමු. අපිට එනවා මේ විදිහට ස්ටුඩන්ට්ස් 5 දෙනෙක්ගේ ඩීටේල්ස්. එතකොට ඒගොල්ලෝගේ ලකුණු තියෙන ලකුණු 40ත් 80ත් අතර මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට සිකම් ටර්ම් එකේ මෙන්න මේ 2020 7/10 දින ඩේට් එකට තමයි ඒගොල්ලෝ එක්සෑම් දීලා තියෙන්නේ. ඊළඟට question 4 එකේ කියනවා arrange the above result in descending order. කියන්නේ මේ ආපු result එක අපිට descending order එකට ගන්න කියලා තමයි කියන්නේ. එතකොට order by කියන keyword එක දාලා අපි student exam mark record table එකේ mark කියන column එක descending order එකට හදාගන්න. මේක එක්සිකියුට් කරගමු. හරි. මෙන්න මේ විදිහට එතකොට mark කියන column එකේ ආපු data ටික descending order එකට හැදිලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මගේ question set 24 එක complete කරේ.